Playsoft ඉන්ටරැක්ටිව් YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. මේ වීඩියෝ එකෙන් අද අපි බලන්නේ Need for Speed වගේ ගේම් එකක් කොහොමද හදන්නේ කියලා. එතකොට මම ඔයාලට කලින් පෙන්නුවා මේ ගේම් එකේ ගේම් ප්ලේ වීඩියෝ එකක්. එතකොට ඔයාලට පේන ඇති මෙතන කායකට අපි යූස් කරලා තියෙන Need for Speed එකේ පාවිච්චි කරලා තියෙනම මොඩල්ස් ටිකක්. එතකොට මේ ගේම් එක මම ප්‍රී වෙලාවට හදපු ගේම් එකක්. මේකෙදි මම වැඩි ෆන්ක්ෂන් එහෙම ඉම්ප්ලිමන්ට් කරලා නැහැ. ඒ කියන්නේ නිකන් නිදහසේ ඉන්න වෙලාවක හදපු ගේම් එකක් තමයි මේක. මට හිතුණා මේක ඔයාලට පොඩ්ඩක් පෙන්වන්න ඕනි කියලා. එතකොට ඔයාලට මේ වීඩියෝ එකේදී මම පෙන්වන්නේ මේ ගේම් එක හදපු විදිහේ පොඩි ස්පීඩ් වීඩියෝ එකක්. ඒ කියන්නේ මම මේක හදද්දි පොඩි ස්ක්‍රීන් රෙකෝඩ් එකක් දාගත්තා. මේ ස්ක්‍රීන් රෙකෝඩ් එක ඔයාලට මම ස්පීඩ් කරලා මේ වීඩියෝ එකේදී පෙන්වනවා. ඒ වගේම ඔයා channel එකට අලුත් කෙනෙක් නම් මේ channel එකේ කරන්නේ ගේම් ඩෙවලොප්මන්ට් සම්බන්ධ දේවල්. එතකොට ඔයාලට මුලින් ඉඳන් ගේම් ඩෙවලොප්මන්ට් ඉගෙන ගන්න පුළුවන් මේ channel එකෙන්. channel එක subscribe කරලා channel එකත් එක්ක එකතු වෙන්න. ඒ වගේම ඔයා games හදන්න කැමති නම් ඒ කියන්නේ game development කරන හැටි ඉගෙන ගන්න කැමති නම් ඔයාලට පුළුවන් අපේ channel එකේ video series එකක් වෙනම කරගෙන යනවා. ඒ කියන්නේ game development මුලින් ඉඳන්ම ඔයාලට ඉගෙන ගන්න පුළුවන් විදිහට අපි video series එකක් කරන් යනවා. ඒ වගේම game development වලට අදාළ තවත් videos කරගෙන යනවා. ඔයාලට පුළුවන් මේ videos සේරම බලන්න. ඔයාලට පුළුවන් මේ video ටිකත් බලන්න. ඊට පස්සේ ඔයාලට ඒ ගැන idea එකක් ගන්න පුළුවන්. ඒ වගේම අපි ඉස්සරහට session කරනවා. ඒ session වලට ඔයාලට සම්බන්ධ වෙන්න පුළුවන්. ඒ දේවල් වලට එකතු වෙන්න කැමති නම් අනිවාර්යෙන් channel එක subscribe කරලා තියාගන්න. ඒ වගේම මේ content ඔයාලට ගොඩක් වටින content කියලා මම හිතනවා. එහෙනම් අපි බලමු මේ game එක හැදුවේ කොහොමද කියලා. මුලින්ම මම කරන්නේ මේ විදිහට project එකක් create කරගන්නවා. හරි, ඊට පස්සේ කරන්නේ මේ විදිහට models ටික මම import කරගන්නවා. ඊළඟ කොටසදී අපි කරන්නේ මේ විදිහට කාය එකක් ඇඩ් කරගන්නවා. ඊළඟට මේ විදිහට තමයි කැමරා එක සෙටප් කරගන්නේ. දැන් අපි බලමු කායක සෙටප් කරගන්න. දැන් අපි කරපු ටිකෙන් පොඩි ගේම් ප්ලේ එකක් බලමු. දැන් මම මේ විදිහට ස්කයි බොක්ස් එක වෙනස් කරගන්නවා. දැන් අපි කායකේ මීට එක හදපු හැටි බලමු.
ඊළඟට අපි දැන් ඒකේ කෝඩ් එක බලමු. දැන් අපි බලමු මීටර් එක වැඩ කරනවද කියලා. හරි, ඊළඟට අපි අනිත් කාස් ටිකත් ඇඩ් කරගමු. හරි, එතකොට මේ වීඩියෝ එකෙදි මම කතා කරන්නේ ඔන්න ඔය දේවල් ටික ගැන. ඒ වගේම ඔයා තාමත් channel එක subscribe කරලා නැත්නම් ඔයාලට පුළුවන් channel එක subscribe කරලා අපිත් එක්ක එකතු වෙන්න. ඒ වගේම ඔන්න දන්න දෙයක් තියෙනවා නම් අපේ group වලට දාන්න පුළුවන්. group වලට join වෙලා නැත්නම් ඔයාලට පුළුවන් පල්ලා තියෙන link වලින් අපේ group වලට join වෙන්න. එහෙනම් අපි ඊගා වීඩියෝ එකෙන් හම්බෙමු.